වීඩියෝ සීරීස් එකේ පස්වෙනි වීඩියෝ එකේ මම ඔයාලට පෙන්නන්නේ කොහොමද Orderable කියන plugin එක install කරලා අපේ website එක මේ අපි හදන්න යන online food ordering website එකක් බවට පත් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා plugins add new කියන එකට එන්න. ඊට පස්සේ Orderable කියලා search කරන්න. මෙන්න මේක තමයි plugin එක install දෙන්න. ඊට පස්සේ activate දෙන්න. ඉතින් මේ Orderable කියන එක free වගේම paid version එකක් හැටියටත් තියෙනවා. ඔයාට මම පහල description එකේ link එක දාලා තියනවා එයාලගේ website එකට. මේක තමයි එයාලගේ website එක. ඉතින් මෙන්න මේ plugin එකෙන් තමයි අපිට අවස්ථාව ලබා දෙන්නේ මේ විදිහට ලස්සන cam order කරන්න පුළුවන් විදිහට ගැලපෙන විදිහේ website එකක් අපිට හදාගන්න. ඉතින් මේකේ pricing කියන එකට ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ pricing කොහොමද කියලා. free version එකක් තියෙනවා. මම මුලින්ම ඔයාලට free version එකෙන් වැඩ ගන්න හැටි පෙන්නනවා. නමුත් ඒක ඇත්තටම ඊටරම් ප්‍රමාණවත් මදි. ඔයාලා හරියට මේ විදිහට customers වලට අවස්ථාව ලබා දෙනවා නම් ඔයාලගේ තියෙන restaurant එකකින් cam order කරන්න නැත්නම් ඔයා කාර්යය හදලා දෙනවා නම් pro version එක ගන්න එක තමයි මම recommend කරන්නේ. හරි අපි යමු ආය dashboard එකට. දැන් මෙතන setup wizard එකක් තියෙනවා. අපි මේකට යමු. begin කියන එක දෙන්න. ඊට පස්සේ අපෙන් අහනවා අපේ business එකේ information. මුලින්ම අපි දෙමු අපේ මේකේ නම. උදාහරණයකට අරගත්ත අපි දයිය Chinese foods කියලා. ඉතින් ඒක තමයි නම. ඊළඟට ඔයාලගේ address එක මේක WooCommerce එකෙන් තමයි අරගෙන තියෙන්නේ අපි කලින් දුන්න නිසා. ඊට පස්සේ ඔයාලට පුළුවන් continue දීලා ඉස්සරහට යන්න. ඉතින් මෙතන අපෙන් අහනවා අපේ restaurant එකේ නැත්නම් අපේ website එකෙන් අපි delivery කරනවද? අපි ඕක කියලා දෙමු. ඒ වගේම අපෙන් අහනවා pick up කරනවද? ඒ කියන්නේ customer කෙනෙක්ට පුළුවන් online order එක දාලා ඒ cam එක store එක නැත්නම් restaurant එකට නැත්නම් shop එකට ඇවිල්ලා අරගන්න කවුරුත් deliver කරන්න ඕනේ නැහැ. ඉතින් අපි මෙතනින් ගියමු ඒ option දෙකම අපි දෙනවා කියලා. ඊට පස්සේ අපෙන් අහනවා මොන දවස්වලද ඇරලා තියෙන්නේ කියලා අපේ restaurant එක. ඉතින් අපි දාමු Monday හැම දවසක්ම දාමු. හරි ඊට පස්සේ අපෙන් අහනවා මොනවද සාමාන්‍ය ඇරලා තියෙන වෙලාවල් කියලා. ඉතින් අපි උදේ 10 ඉඳන් රෑ 10 වෙනකන් කියලා උදාහරණයක් හැටියට මේ විදිහට දාමු. ඊට පස්සේ continue ඊට පස්සේ මෙතනින් save and finish කියන එක දෙන්න. හරි plugin එක දැන් අපි setup කරගෙන තියෙන්නේ. දැන් අපි බලමු මෙතන තියෙන settings මොනවද කියලා අපිට වැදගත් වෙනවා. මෙතන skip කියන එක දෙන්න. දීලා ඔයා store settings කියන එකට එන්න. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් අපි අර කලින් දුන්න දවස් ටිකයි අපි දුන්න වෙලාවයි තියෙනවා. ඒ වගේම අපිට ඕන මේක set කරන්න පුළුවන් ඒ දවසට අපි මෙච්චරයි orders අරගන්නේ කියලා. අපි හිතමු අපි ඉරිදාට orders අරගන්නේ 100යි. සඳුදාට 150යි. නැත්නම් හැම දවසටම 100යි. මේ වගේ limit එකක් තියෙනවා. ඒ limit එකට වඩා orders එනවා නම් customer ට අවස්ථාවක් හම්බෙන්නේ නැහැ order කරන්න. ඉතින් ඒක තියෙන්නේ pro version එකේ. ඊළඟට මෙතන ගොඩක් වැදගත් දෙයක් තියෙනවා. ඒක තමයි මේ update time zone කියන එක. ඉතින් ඔය වීඩියෝ සීරීස් එක follow කරගෙන ආව නම් ඔයාලට මතක ඇති අපි ඒසියා කොළඹ කියලා වෙබ්සයිට් එකේ time එක වෙනස් කරා. ඉතින් මේක අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. මේක කරොත් තමයි හරියට වෙලාව config කරගන්නේ මේ system එකේ. ඊට පස්සේ අපි කලින් setup කරපුවම තියෙනවා. ඊළඟට මෙතන option එකක් තියෙනවා service hours කියලා. ඉතින් මෙතනින් අපිට select කරන්න පුළුවන් අපි delivery කරන්නේ මොන වෙලාවල් වලද pick up කරන්නේ මොන වෙලාවල් වලද කියලා. මේක ගොඩක් useful ඇත්තටම. අපි හිතමු අපේ restaurant එකක් තියෙනවා. අපි දැම්මනේ උදේ 10 ඉඳන් හවස රෑ 10 වෙනකන් ඇරලා තියෙනවා කියලා. නමුත් අපිට කියන්න පුළුවන් අපි හැම දවසකම ඩිලිවර් කරනවා. නමුත් අපි හැම වෙලෙම ඕපන් කරලා තියෙන වෙලාවේදී ඩිලිවර් කරන්නේ නැහැ. අපි ඩිලිවර් කරන්න පටන් ගන්නේ හවස 3 ඉඳන්. මේ විදිහට අපිට දෙන්න පුළුවන්. ඉතින් ඒකත් තියෙන්නේ pro version එකේ. free version එකේ මේ උදේ අපි ඇරලා තියෙන වෙලාව කීයද 10 ඉඳන් රෑ 10 වෙනකම්ම කස්ටමර්ට ඩිලිවර් කරනවා කියලා විතරයි අපිට තියන්න පුළුවන් free version එකේ. ඊළඟට මෙතන option එකක් තියෙනවා as soon as possible කියලා. මේක select කරලා තිබ්බොත් එහෙම අපේ checkout page එකේ option එකක් තියෙනවා. ඒ වෙලෙම customer ට item එක ඕනි කියලා. මම ඒක තව පොඩ්ඩකින් පෙන්නන්නම්. ඊළඟට තියෙන මේ lead time pre-order days සහ holidays කියන එක මම ඔයාලට තව පොඩ්ඩකින් පැහැදිලි කරන්නම් example එකක් එක්ක. ඒකට ඔයාලට වැඩියෙන් පැහැදිලි වෙනවා. ඉතින් මෙතන save කියන එක දෙනවා මම. දීලා tip settings එකත් pro version එකේ තියෙන්නේ. ඊළඟට checkout settings. ඒ කියන්නේ checkout එක අපිට ගොඩක් හොඳට කරගන්න පුළුවන්. ඒකත් තියෙන්නේ pro version එකේ. side row සහ style කියන option දෙක අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ brand color කියන එකත් ඔයාලට මට පෙන්වන්න වෙන්නේ මේක example එක හදලම තමයි. ඒකින්ද මම දැන් එනවා product layout කියන එකට. මෙතනින් අපිට පුළුවන් අපේ product එක display වෙන්නේ මොන විදිහටද කියලා පෙන්වන්න. ඉතින් මම ඔයාලට මේක කරද්දී පැහැදිලි වෙයි. add new කියන එක දෙන්න. ඊළඟ අපි නමක් දෙමු. මම මෙතනට දෙනවා menu layout කියලා. ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. ඔයාලට හඳුනා ගන්න පහසු වෙන්න. ඊළඟට categories කියන තැනින් මම meals කියන එක select කරනවා මේ විදිහට. burgers and pizzas කියන එක අපි import කරපු එකකින් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට කැමති නම් පුළුවන් මෙතන products categories වලට ඇවිල්ලා burgers සහ pizza කියන එක මේ විදිහට delete කරලා දාන්න. හරි දැන් අපි හදපු meals කියන category එක විතරයි තියෙන්නේ. ඊළඟට display එක අහනවා කොයි විදිහටද ඕනි කියලා. ඉතින් ඔයාලට පහළ බලා ගන්න පුළුවන් layout preview කියලා අපේ layout එකේ demo එකක් නැත්නම් preview එකක් අපිට පෙන්වනවා. demo එකක් නෙමෙයි preview එකක්. ඉතින් මෙතන මම කැමති grid view එකට
ඊළඟට section separate කරන්න බෑ free version එකේ. නමුත් අපිට image එක display කරන්න පුළුවන්. image එක අනිවාර්යෙන් දාන්න. එතකොට තමයි ලස්සන වෙන්නේ. ඔයාලට පේනවනේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට clickable cart කියන එකට quick view product කියන එක ලබා දීලා publish කියන එක උඩ click කරන්න. හරි. දැන් මම එනවා මෙතන product layout කියන එකට මෙන්න මෙතන click කරලා ඊට පස්සේ ඔයාලට ඕන පුළුවන් මේ short code එක copy කරගන්න. ඉතින් දැන් මම කරන්න යන්නේ අපි මේ හදපු menu layout එක අපේ website එකේ front end එකේ display කරන්න. ඉතින් අපි දැන් ඒක කරමු. ඔයාලට පුළුවන් මේ විදිහට front end එකට ඇවිල්ලා edit page කියන එක දෙන්න. එහෙම නැත්නම් dashboard එකකින් all pages වලට ඇවිල්ලා එන්න home කියන එකට ඇවිල්ලා edit කියන එක දෙන්න. දැන් අපිට පුළුවන් අපේ වෙබ්සයිට් එකේ කොතනටද මේක යන්න ඕනි කියලා ලබා දෙන්න. ඉතින් මම කැමතියි අපේ වෙබ්සයිට් එකේ මෙන්න මේ විදිහේ සෙක්ෂන් එකක් ඇඩ් කරන්න. මෙතන හැම ප්‍රොඩක්ට් එකම තියෙනවා කස්ටමර් කෙනෙක්ට ඇවිල්ලා ඕඩර් කරන්න පුළුවන්. ඉතින් දැන් අපි බ්ලොග් එඩිටර් එකත් එක්ක තමයි පොඩ්ඩක් වැඩ කරන්නේ. ඉතින් ඔයා බ්ලොග් එඩිටර් එකට අලුත්ම කෙනෙක් නම් එකපාර වාට මේක තේරෙන්නේ නැති වෙයි. ඉතින් මම රෙකමන්ඩ් කරනවා මම බ්ලොග් එඩිටර් එක ගැන කරලා තියෙන වීඩියෝ එක ටිකක් බලලා මේකට එන්න කියලා. එහෙම නැත්නම් මම මේක බලාගෙන යන සමහරවිට වටක් ගාලා මේක අල්ලගන්න පුළුවන් වෙයි. ලොකු දෙයක් නැහැ. පොඩි දෙයක් තියෙන්නේ. හරි. ඉතින් මම මේ සෙක්ෂන් එකට දැන් ඇවිල්ලා ඉන්නේ. ඔයා මේ සෙක්ෂන් එක ඔයා සිලෙක්ට් කරොත් ඔයාට මේ විදිහට highlight වෙලා පෙන්නනවා. ඔයා ඉන්නේ හරි සෙක්ෂන් එකේ කියලා. මම මෙන්න මේ row layout එකට ක්ලික් කරලා keyboard එකේ shift එක ඔබාගෙන දෙවෙනි එක, තුන්වෙනි එක, තුනයි තියෙන්නේ. තුනම සිලෙක්ට් කරලා මෙතනට ඇවිල්ලා remove block කියන එකට ක්ලික් කරනවා. එතකොට මේ තුනම මේ විදිහට අයින් වෙනවා. හරි. දැන් මට ඕනේ අලුත් row එකක් add කරන්න මේකට මෙන්න මේ row එකට පහලින්. ඊට පස්සේ මම කරන්නේ මෙතන advanced text කියන dot තුන උඩට ඇවිල්ලා insert after කියන එකට එනවා. ඊට පස්සේ ඔයා මෙතන plus icon එකට click කරලා browse all දෙන්න. පොඩ්ඩක් පහළ ගියාම මෙන්න මේ orderable product layout කියන එක තියෙනවා. ඒකට click කරන්න. click කරලා මෙතනින් menu layout කියන එක select කරන්න. ඔයාලට මතකනේ menu layout කියලා අපි කලින් මෙන්න මෙතන හදපු එක තමයි මේ තියෙන්නේ. ඒකට ඕන shortcut එක use කරන්නත් පුළුවන්. ඊට වඩා ලේසි අපි දැන් use කරපු orderable block widget එක අරගන්න එක. හරි. දැන් මම මෙතන update දෙනවා. දීලා අපිට පුළුවන් අපේ home page එක refresh කරන්න. ඉතින් refresh කරාම ඔයාලා දැක්කා අපේ product layout එක දැන් මෙතනට ඇවිල්ලා තියෙනවා. හරි. මම හිතනවා මේ දක්වා අපි කතා කරපු දේවල් වලට පැහැදිලි ඇති කියලා. දැන් අපි පොඩ්ඩක් ටෙස්ට් එකක් විදිහට මේක කරලා බලමු. ඉතින් ඔන්න දැන් මම site එකට ආවා. මට ඕනේ chicken rice එකක් අරගන්න. මට කන් තියෙන්නේ මෙතන add කියන එකට click කරන්න. එතකොට අපේ මේකට add වෙනවා මේ විදිහට price එකත් අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන checkout කියන එකට click කරන්න ඕනේ customer. එතකොට ආව checkout page එකට අරගෙන එනවා. ඉතින් මෙතන first name last name මේ information ටික දෙන්න පුළුවන්. ඊට පස්සේ දකුණු පැත්තේ අපිට බලා ගන්න පුළුවන් මිල. ඒ වගේම shipping කියලා option එකක් තියෙනවා. මෙතනින් තමයි customer දෙන්න ඕනේ. delivery කරන්න ඕනේ නැත්නම් local pickup දෙය කියන්නේ customer ගිහිලා collect කරගන්නවද කියලා. අපි delivery තිබ්බොත් එහෙම මෙතනින් delivery date එක අපිට දෙන්න පුළුවන්. soon as possible කියන option එක තියෙනවා. ඒකට හේතුව මම ගියොත් එහෙම settings වලට මෙන්න මෙතනින් අපි as soon as possible කියන එක දීලා තියෙන නිසා. ඔයාලට තේරෙනවා ඇති මෙතන අපිට වෙලාවක් සඳහන් කරන්න බෑ. දැන් අද නම් අපිට වෙලාවක් කියන්න බෑ. මෙන්න මේ වෙලාවට තමයි මට ඩිලිවරි එක ඕනේ කියලා. ඒ ඔප්ෂන් එකේ තියෙන්නේ pro version එකේ. හරි. ඒ වගේම ඔයාලට පේනවා මෙතන තියෙන්නේ today tomorrow සහ ඊළඟ දවස වෙනකම් විතරයි. ඒකට හේතුව මම ආ settings වලට આવොත් එහෙම මෙන්න මේ pre order days කියන එක. ඔයාලට දවස් දෙකක් ඇතුළත තමයි order කරන්න පුළුවන්. දැන් මම මේක 3 days කියලා දාලා මෙතන save දෙනවා. දැන් මම මේක refresh කරොත් මෙතන 13 වෙනිදාත් add වෙලා තියෙන්න ඕනේ. අපි refresh කරමු. හරි. ඔයාලා පේනවා දැන් 13 වෙනිදාත් මෙතන ඕඩර් කරන්න පුළුවන්. ඒ කියන්නේ දවස් 3ක් ඇතුළත අපිට ඉස්සරහට අදින දවස් 3ක් ඇතුළත මට ඕඩර් එක දාන්න පුළුවන්. ඉතින් ඔයාලට එහෙම කස්ටමර්ට අවස්ථාව දෙන්න පුළුවන්. දෙන්න අවශ්‍ය නම් දෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අපි හිතමු අපි එහෙම දෙන්නේ නැහැ. දැන් ඕඩර් එකක් නම් නැත්නම් දවස් ඇතුළත වගේ නම් විතරක් නම් ඔයාලට දෙන්නේ. ඔයාලට පුළුවන් මෙතනින් 0 කියලා දාන්න. ඊට පස්සේ අපි දැන් checkout එක refresh කරොත් එහෙම ඔයාලට පෙන්නනවා today එකයි as soon as possible එකයි විතරයි තියෙන්නේ. ඊළඟට option එකක් තියෙනවානේ මම අර කිව්වේ කියන්න කියලා lead time කියන එක. මේකෙන් කියන්නේ මේ order එක prepare කරන්න ඔයාලට දවස් කීයක් ඕනද කියලා. අපි හිතමු මේ birthday cake හදන කෙනෙක් කියලා birthday cake හදන කෙනෙක් තමයි මේ site එක හදන්නේ. ඉතින් සාමාන්‍ය birthday එකක් හදන්න එයාට දවස් කිහිපයක් යනවානේ. අපි එහෙම වුණොත් හිතමු order එක cake එක හදන්න නැත්නම් item එක prepare කරන්න දවස් 3ක් යනවා. ඒ වගේ වෙලාවට මේ option එක ගොඩක් වටිනවා. දැන් මම 3ක් දීලා refresh කරොත් එහෙම මේක ඔයාලට පේනවා June 13 කියන එක තියෙනවා. ඉතින් ඒ වගේ ලාවක අනිවාර්යයෙන්ම මෙන්න මේ allow ASAP කියන එක අයින් කරන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා ඒ option එක නැහැ. දවස් 3කින් පස්සේ තමයි customer කෙනෙක්ට order එක දාන්න පුළුවන්. හරි. මම හිතනවා දැන් ඔයාලට ඒ දේවල් ටික පැහැදිලි කියලා. මම මෙතනින් ආයේ 0 දීලා මෙතන save දෙනවා.
ඒ වගේම තමයි මෙතන හොලිඩේස් කියන කිව්වොත් එහෙම ඔයාලට පුළුවන් හොලිඩේස් ලබා දෙන්න. අපි හිතමු ඔයාලගේ මොකක් හරි හේතුවක් හින්දා ජූනි මාසේ 17 වෙනිදා ඔයාලට වැඩ කරන්න නැහැ කියලා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ජූනි මාසේ 17 වෙනිදා නම් තව දවසක්ද නැත්නම් එදා විතරක්ද කියලා දීලා මොන ඒවාද හොලිඩේ වෙන්නේ. ඒ කියන්නේ සර්විසස් දෙකම, ඒ කියන්නේ ඩිලිවරි පිකප් දෙකම හොලිඩේද කියලා සිලෙක්ට් කරලා මේක ඊයලි රිපීට් වෙනවද ඒකත් ඔයාලට දෙන්න පුළුවන්, දීලා සේව් කරන්න පුළුවන්. එහෙම වුණොත් ඒ දවස්වලට කස්ටමර්ස්ලාට ඕඩර් කරන්න අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. හරිම පැහැදිලි. හරි. ඉතින් ඒ ටික තමයි ප්‍රධාන වශයෙන් settings වලට තියෙන්නේ මේ free version එකේ. ඉතින් මම style වලට එනවා. ඇවිල්ලා මේ brand color කියන එක වෙනස් කරනවා. මම ගියොත් එimhe home page එකට මෙන්න මේ විදිහටනේ තියෙන්නේ අපේ section එක. ඉතින් මම මේකේ brand color එක වෙනස් කරනවා. මෙන්න මේ රතු පාටට මෙතනට ඇවිල්ලා මෙන්න මෙතන කෝඩ් එක ඒ රතු පාට කෝඩ් එකට මෙහෙම වෙනස් කරනවා. ඊට පස්සේ මම save දෙනවා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මේ button එක square හරි round හරි කියන එක select කරන්නත්. ඉතින් save changes දීලා refresh කරොත් ඔයාලට පේනවා මේවා අර අපි add කරපු රතු පාටට වෙනස් වෙනවා. ඉතින් මේ මේක round විදිහට තියන්නත් පුළුවන්, නැත්නම් කොටුවක් විදිහට ඔයාලට තියන්න පුළුවන් මෙතනින් අනිත් option එක select කරලා. ඒ වගේම mini cart settings එකටත් options තියෙනවා. mini cart කියලා කියන්නේ ඔයාලට පේනවා අපි cart එකට මොනවද add කරාම මෙන්න මේ විදිහට cart එකක් add වෙනවා. ඒ click කරාම මේ විදිහට දකුණු පැත්තෙන් slide එකක් add වෙනවා. ඉතින් මෙන්න මේක තියෙන තැන ඔයාලට ඕන මේක උඩට වගේ දාන්න. විශේෂයෙන්ම අපි හිතමු WhatsApp වගේ මොකක් හරි icon එකක් මෙතන දාලා තියෙනවා කියලා. එහෙම නැත්නම් ඔයාලට ඕනේ මේක පොඩක් උස්සන්න. ඒක කරන්න මෙතනින් ඔයාලට අවස්ථාව ලබා දීලා තියෙනවා. bottom pixel කියන එකට අපි pixel 50ක් දාලා save කරලා මම ඔයාලට පෙන්නුවොත් ඒ option එකත් හරි. ඒක පෙන්වන්නේ නැහැ. ඒකට හේතුව ඔයා cart එකේ මොන හරි තියෙනවා නම් ඒවා අයින් කරලා ඉන්න ඕනේ. හරි මම අයින් කරලා refresh කරලා මෙතන add දෙනවා. දැන් ඔයාලට පේන ඇති පොඩ්ඩක් මේක උඩට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති විදිහට මෙතනින් පික්සල් ගානක් දීලා කැමති තැනට පොසිෂන් කරගන්න පුළුවන්. මම හිතනවා මේ පාර්ට් එකේ කතා කරපු දේවල් ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා. මොකක් හරි දෙයක් ගැන ඉෂුව එකක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන් ඔයාලට රිප්ලයි එකක් දාන්නම්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු Orderable Pro version එකකින් අපිට හම්බ වෙන options මොනවද කියලා.